ලස්සන දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා රොනායා ප්ලාන්ට් නර්සරි වෙතින් ඔන්න ඔයාලට. ඔන්න මං අද ලස්සන පැකේජ් එකක් අරගෙන අවිල්ලා තියෙනවා ප්ලාන්ට් පහක. එතකොට වර්ග පහකින් මල් එක්කම අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් අපි බලමු මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ලස්සනම ලස්සන මිස්ටික් ලස්සන මලයි පොහොට්ටුවක් එක්ක. එතකොට චූටි පැලයකුත් එන ගමන් ඔන්න කට් කරගන්නත් පුළුවන්. මෙන්න මේ ලස්සන ප්ලාන්ට් එක තියෙනවා. එයත් එක්ක අපි බලමු ඊළඟට කවුද මේ පැකේජ් එකට ඉන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා හරිම නිරෝගී ප්ලාන්ට් තමයි තියෙන්නේ. ඒ එක්කම පින්ක් බර්ඩ් මෙයා ටොප් කට් සීසන් එකක් ලොකුම ලොකු මදර් ප්ලාන්ට් එකක් කට් කරලා ඉතින් හොඳට සීසන් වෙලා තියෙන පේනවනේ මුල් තියෙන හැටි. මල් පහක් විතර තියෙන හරිම ලස්සන නිරෝගී ලස්සන ප්ලාන්ට් එකක්. ඒ එක්කම ඊළඟට ඉන්නවා ඇන්තනීසියා ග්‍රීන් මල් දෙකක් එක්ක ලස්සනම නිරෝගී ප්ලාන්ට් එකක් ඔන්න කට් කරගන්නත් පුළුවන්. ඇන්තනීසියා කියන්නේත් ඉතින් වටින වර්ගයක්. කොළ පාට වර්ග වලින් තියෙන ඔන්න තවත් එකක් තමයි ඇන්තනීසියා කියන්නේ. ඊළඟට බ්ලැක් ක්වීන් එකේ සීඩ් එකක් මෙයා. ඉතින් හරිම ලස්සනයි. එයාගේ ගහ ගොඩක් ලොකුයි. හරිම නිරෝගී කොළ තියෙන කට් කරගන්න පුළුවන් නිරෝගී ප්ලාන්ට් එකක්. ඔන්න පළවෙනි මල තමයි මේ පිපිලා තියෙන්නේ. ඉතින් ඔන්න එයත් ඉන්නවා මේ පැකේජ් එකට. ඊළඟට ඔන්න අන්තිම ප්ලාන්ට් එක. මෙයා නම් හරිම ලස්සන සීඩ් එකක්. මෙයා සුදු පාටයි. එයාගේ රෝස පාට මික්ස් වෙලා තියෙනවා. ඉතින් මෙයා හැඟින් පොට් වල දාන්න පුළුවන් ටිකක් කල් යනකොට මල මෙන්න මේ විදිහට පාත් වෙලා හරිම ලස්සනට තියෙනවා. ඉතින් මෙයාගේ දම් පාට එකකුත් මං ගාව තියෙනවා. එයාගේ පැල නැහැ. ඉතින් මෙයා හරිම ලස්සනයි. ඔන්න මල් තුනක් එක්ක කට් කරගන්නත් පුළුවන්. කට් කරනවටත් වඩා මෙයාව පොට් එකේ එල්ලලා ලස්සනට තියන්න පුළුවන්. ඔන්න ඉතින් මේ ප්ලාන්ට් පහ තමා තියෙන්නේ මේ පැකේජ් එකේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් වෙලා 1000 වුණ ගමන් මං පුංචි ගේම් එකක් කරන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් ඔයාලත් ලෑස්ති වෙලා ඉන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔන්න ඉතින් මේ පැකේජ් එක ඕනි කෙනෙක්ට රුපියල් 4900කට ගන්න පුළුවන්. ඉක්මනින්ම මැසේජ් එකක් දාන්න ගිහිල්ලා එන්නම්.